උපරිම ගෑස් එකක් තියාගන්න කොච්චර කල්ද? මාසයක්? ඉතින් ඕකම තමයි රණිල්ටත් වෙන්නේ. ඉස්සර සාමාන්‍යයෙන් කෑ ගහලා කතා කරපු නායකයෙක් නේ රණිල් වික්‍රමසිංහ. ඒ පොහොට්ටුවේ ඉන්නේ ත්‍රාඩ කණ්ඩායමට ගැළපෙන විදිහටම කතාවක් දැන් හැදිලා. සියලු දේ කලමනාකරණය කරන්න පුළුවන් වෙච්ච කාන්තාව ඔබට ඇයි වැරදුනේ රටේ නායකයා තෝරන්නේ? එහෙනම් මේ සැරේවත් අපි මේ හරි තීරණේ රටක් gedara කලමනාකරණය කරනවා නම් රටක නායකත්වය තෝරන එකත් හරියට කරමු. ඒ නිසා මේ කැම්පේන් එක ඔබ සියලු දෙනාම අපි මෙතන ඉඳගෙන ඉන්න අය වගේම ඕකලොත් අතර ගන්න ඕනේ. මොකද කාන්තාවන්ගේ ලෝකේ තියෙන හොඳම සහ ප්‍රබලම මාධ්‍ය මොකක්ද? පිරිමිකට නෙවෙයි කාන්තාවකට. මේ නිකන් ඔය කවුරු හරි දෙන්නෙක් මේක අපි කතා නොකර ඉන්න වෙලාවක දෙන්නෙක්ගේ ළඟට ගිහිල්ලා කාන්තාව දෙන්නෙක් කතා කරන එකක් අහගෙනකෝ බලන්න. රුසියාවක් ගිනි තියෙනවා. ඉතින් එවැනි දක්ෂතාවයක් තියෙන ඔබට ඇයි බැරි මේකෙන් හරි ප්‍රයෝජනේ ගන්න? දැන් බලන්න පහුගිය කාලේ ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා ගැන කට කතාවනේ ගියේ. මාර විරුවෙක් ගොඩාක් කොළඹ වැඩ කරලා තියෙනවා, යුද්ධෙ දින්න මෙයා තරම් එක්කෙනෙක් නැහැ කියලා විශාල කට කතාවක් ගියා. අපි හැමෝම ඒක අපිම කතා කරන්න ගත්තා. දිනයි. ඉතින් එදා ගෝඨාභය කියන නිකම්ම නිකම් රූකඩයක් මහා ලොකු විශාල පුද්ගලෙක් බවට පත් කළ මේ රටේ මිනිසුන්ගේ ඔළු හේතුවන බොරු කියලා ඔළු හේතුවනං ඇයි අපිට සජිත් ප්‍රේමදාස ගැන ඇත්ත කියලා මිනිසුන් ගැස්පා දන්න බැරි? අපිට අර වගේ බොරු කියන්න අවශ්‍ය පුද්ගලෙද්ද? සජිත් ප්‍රේමදාස මේ අවුරුදු ගාන ඇතුළතදී කරපු වැඩ පේන්න තියෙනවා. තවමත් වැඩ කරනවා, මහන්සිලා වැඩ කරන නායකයෙක්. එයාගේ ටීම් එක හොඳයි. යත් එක හැමෝම දැන් අනික් පක්ෂවල ඉතාමත් මේ යාළුකමින් මිත්‍රත්වයෙන් එකහො වෙලා වැඩ කරනවා. ඔහුට හොඳ ආර්ථික ප්‍රතිපත්තියක් තියෙනවා. ඔහුට හොඳ රට ගොඩනගන්න හොඳ ප්‍රතිපත්තියක් තියෙනවා. ජාත්‍යන්තර ප්‍රතිපත්තියක් තියෙනවා. ඔහුගේ එක දවසක ඔහුගේ නම පොලිස් පොතක කොහෙවත් තැනක පැමිණිල්ලක්වත් නැහැ. පිළිසිදු නායකයෙක්, කොරකම් කරපු නැති කෙනෙක්. දැන් ගොඩාක් අය කියන කතාවනේ රනිල් වික්‍රමසිංහ මහත්තයා තමයි ගෑස් පොලින් නැති කරේ, ඉන්ධන පොලින් නැති කරේ. මම ඕගලන්ගෙන් ප්‍රශ්නයක් අහනවා. ඉන්ධන පොලින් නැති කරාද මිනිස්සු සල්ලි නැති හින්දා පොලිමෙ ඉන්නේ නැද්ද? ඇත්තම කතන්දරේ සල්ලි නැති හින්දා පොලිමෙ ඉන්නේ නැහැ. මෙතන ඔබ සියලු දෙනාගෙන් මම අහනවා වෙනදට වඩා 3-4 ගුණයකින් විදුලි බිල ඔගොල්ලෝ ගෙවන්නේ නැද්ද? වෙනදට වඩා 3-4 ගුණයකින් ජල බිල ඔයගොල්ලෝ ගෙවන්නේ නැද්ද? වෙනදට වඩා 3-4 ගුණයකින් බදු ගෙවන්නේ නැද්ද? ඉතින් මේ ඔක්කොම සල්ලි ටික යන්නේ කොහෙටද? භාණ්ඩාගාරයට. එතකොට අනෙක් පැත්තෙන් රනිල් වික්‍රමසිංහ පීඩිතයව තව තවත් පීඩාවට පත් කරමින්, මෙයා මේ ගහන්නෙම දුප්පත් මිනිස්සුයන්නේ, එක පැත්තක් එක පැලැන්තියක් එක ලෙවල් එකක් අමද කළා දාලා පොඩි මිනිහගේ බොඩුවමයි මිරිකන්නේ. අපි ඊට වඩා වෙනස්. අපි පීඩිතයව තව තවත් පීඩාවට පත් කරන ඒ ආර්ථික වැඩපිළිවෙලෙන් අපි අයින් වෙනවා. IMF එකත් එක්ක වුණත් සාකච්ඡා කළා, එවැනි සාකච්ඡාවකට එන්න හැකියාවක් මේ වෙනකොටත් අපිට තියෙනවා. මොකද පහුගිය කාලය ඇතුළතදීම අපේ පක්ෂය IMF එකත් එක්ක මේ සාකච්ඡා කරගෙන ගියා. ඔවුන් අපිව විශ්වාස කරනවා. ඉතින් මේ අලුතින් එන නායකයාට ජාත්‍යන්තර සංවිධාන, ජාත්‍යන්තර නායකයන්ගේ විශ්වාසය අවශ්‍යයි. මේ අවස්ථාවේ රනිල් වික්‍රමසිංහ ගැන එහෙම විශ්වාසයක් නැහැ. රනිල් වික්‍රමසිංහ හැම වෙලාවෙම කරේ වෙනම පැලැන්තියක් එක පැත්තෙන් සම්පූර්ණයෙන් අමතක කරලා දාලා පොඩි මිනිස්සයගේ බොටුවමයි මිරිකුවේ. දැන් බලන්න එක්සත් ජාතික පක්ෂයට කරපු දේ. දැන් ඔබ සියලු දෙනා මෙතන ඇත්තේ පාරම්පරික එක්සත් ජාතික පාක්ෂිකයන්. ඔබට මතකද ගිය සැරේ ජනාධිපතිවරණයේදී සජිත් ප්‍රේමදාස මැතිතුමාට 155ක් හම්බුණා. ඊළඟට මතක් කළා මම පාර්ලිමේන්තු මැතිවරණයේ ඔහුට හම්බුනේ 127යි. අපි පාර්ලිමේන්තු මැතිවරණයේ දුරකථනයෙන් ඉල්ලුවේ. එතකොට 102ක් විතර UMP එකට ගියා, 120ක් අපිට ඡන්ද දීලා නැහැ. ඇයි? හිතේ අමාරුවට පක්ෂේ කැඩුනට ගොඩක් අය පැත්තකට වෙලා හිටියා. ගොඩක් අය කිව්වේ අලියාගෙන් පිට කතර ගහන්න බෑ. එක්සත් ජාතික පක්ෂයෙන් පිට කතර ගහන්න බෑ. ඒ වගේම අපිට ලොකු දෝෂ ආරෝපණයක් ආවා අපි දුරකථනය කියලා පක්ෂයක් හදාගෙන පක්ෂේ කැඩුවා කියලා. දැන් ඔබට හිතෙන්නේ නැත්තේ එදා කල්යල් බලලා අනාගතේ බලලා සජිත් ප්‍රේමදාස මේ පක්ෂය හදපු නිසා තමයි අද ඕගොල්ලෝ මේ එක්සත් ජාතික පක්ෂ ගැන ඉඳ ගන්න තැනක් හරි හම්බෙලා තියෙන්නේ. අද එදා එක්සත් ජාතික පක්ෂෙ පිටින් කතර ගහන්න බෑ, අලියාගේ පිටින් කතර ගහන්න බෑ කියපු මිනිස්සුන්ගෙන් අද අහන්න ඕනේ අපි කෝ බැලට් පේපර් දැන් අලියා? මේ සැරේ කෝ අලියා? කෝ එක්සත් ජාතික පක්ෂෙ? වෙන මොකුත් ඕනේ නැහැ. කොටින්ම කියනවා නම් සිරිකොතේ ගහලා තිබ්බ අලියා ඉස්සරහින් ගෑස් සිලින්ඩරයක් අලවලා. ඔබ දකින්නද පින්තූර හැමතැනම යනවා? ඩීඑස්එනාලගේ මහත්තයාගේ පින්තූරේ එහා පැත්තේ අලියාගේ පින්තූරේ වැහෙන ගෑස් සිලින්ඩරයක් අලවලා. අවුරුදු ගණනාවක් තිස්සේ ආරක්ෂා කරගෙන අප පක්ෂයේ ලංකාව ඇතුලේ වැඩිම බුද්ධිමතුන් වියතුන් සහ නායකයන් බිහි කරපු පක්ෂයේ අද අර පැත්තෙන් ආපු අර හොරු කණ්ඩායමේ කීමට ඔවුන්ව ළඟ තියාගන්න අවශ්‍ය නිසා තුට්ටු දෙක නලියත් විකුණුවා, එක්සත් ජාතික පක්ෂෙත් විකුණුවා. ඒතර රනිල් වික්‍රමසිංහ විසින් සෑම අවස්ථාවකම තමුන්ගේ වාසිය සඳහා
ඕනම තීරණයක් ගන්න ලෑස්ති ජනතාව ගැනවත් හිතුවේ නැහැ පාක්ෂිකයන් ගැනවත් හිතුවේ නැහැ දැන් මෙතන ඉන්න කාන්තාවන්ගෙන් මම අහන්න කැමතියි ඔයගොල්ලෝ හැමෝම දන්නවනේ ගෑස් ඔයගොල්ලන්ගේ ගෙවල් වලත් තියෙනවා උපරිම ගෑස් එකක් තියාගන්න කොච්චර කල්ද මාසයක් අයිද ඕකම තමයි රනිල්ටත් වෙන්නේ ඉස්සර සාමාන්‍යයෙන් කෑ ගහලා කතා කරපු නායකයෙක් නේ රනිල් වික්‍රමසිංහ ඊයේ බෙරි හන්දිදී කෑ ගහනවා ඒ පොහොට්ටුවේ ඉන්නේ ත්‍රාඩ කණ්ඩායමට ගැළපෙන විදිහටම කතාවක් දැන් හැදිලා බොහොම අපූර්වයි. ඉතින් අපි ඔහුට සුභපතන්න අවශ්‍යයි. ඔහුගේ දේශපාලන ගමන ওই විදිහටම ගිහිල්ලා අවසානයේ මිනිස්සු මල් තියලා වැඳිලා ආදරෙන් එළියට දාන්න හිටපු මිනිස්සෙක් අන්තිම වෙන මිනිසුන්ගේ අතිශය බැනුම් සහිතව මිනිසුන්ගේ අපහාස සහිතව දේශපාලන ගමනේ අවසාන දවස් ටික ඔහුට ගත කරන්න සිද්ධ වෙයි. ඇත්ත කෙටියෙන්, දත්ත වැඩියෙන්, සයිබර් අවකාශයේ කලබන උවත් සලකුණ. News First YouTube channel එක අදම subscribe කරන්න. News First ජනතාව සමග